ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. පළමුවෙන්ම ඔයාලගෙන් කාරුණික ඉල්ලීමක් කරන්න තියෙනවා. මහාන මැෂින් ගැන කියලා දෙන එකම YouTube channel එක නිසා ගොඩ දෙනෙක් Tamanට ගැටලුවක් ආපුවාම අටම් පහුරට ඇවිත් Tamanට අවශ්‍ය දැනුම අරගෙන යනවා. ඇත්තට මේ ගැන ගොඩක් සතුටුයි. මේ කාර්යය කරගෙන යන්න මම කාලය, ශ්‍රමය, මුදල් වැය කරනවා. ඉතින් මේ channel එක තවදුරටත් ඔයාලා වෙනුවෙන් ඉදිරියට පවත්වාගෙන යන්න නම් මේ තුලින් මටත් යම්කිසි ප්‍රතිලාභයක් ලැබෙන්න ඕන. ඒක ලබා දෙන්න පුළුවන් වීඩියෝ වලින් ඵල ප්‍රයෝජන ගන්න ඔයාලටම තමයි. වීඩියෝ එක යට තියෙන රතු පාට subscribe button එක ඔබලා අලු පාට කරන්න. ඊළඟට දකුණෙන් තියෙන සීනුවත් අලු පාට කරලා ඒත් එක්කම තියෙන ALL කියන අකුරු තුනත් ඔබන්න. ඊළඟට වීඩියෝ එක යටින් තියෙන share button එකත් ඔබලා Facebook, WhatsApp, Messenger, Twitter වගේ දේවල් වලට ෂෙයා කරලා මහාන මැෂින් කැඩුනාම හදාගන්න හැටි සිංහලෙන් කියලා දෙන YouTube channel එකක් තියෙනවා කියලා තවත් බොහෝ පිරිසක් දැනුවත් කරන්න. හරි. දැන් යමු අද වීඩියෝ එකට. මෝටර් එක සර්විස් කරන්නේ කොහොමද කියන එකත් බලා ගන්න. අපි ඒකත් බලමු. මෝටර් සර්විස් කරන්නේ කොහොමද කියන එක ගැන. මෝටර් ගලවලා සුද්ධ කරනකොට ඉස්සරහ පැත්තේ තියෙන කොක් ෂීට් එක පැත්ත ඒ පැත්තත් ගලවලා සුද්ධ කරන්න ඕනේ. ඒ වගේම පිටිපස්සේ කවර් එක ගලවලා සුද්ධ කරන්න ඕනේ. ඉස්සරහ පැත්ත ගලවන හැටි බලා ගන්න. මේ වැඩේ කරනකොට මැෂින් එකේ හෙඩ් එක අපේ පැත්තට පාත් කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ ඇනේ සහ මේ ඇනේ සහ මේ ඇනේ මේ එහා පැත්තේ ඉස්සරහනොත් මෙතනින් තියෙන ඇනයක් ඒ ඇනෙත් ගලවන්න ඕනේ. සම්පූර්ණයෙන් ගලවලා අයින් කරන්න අවශ්‍ය නැහැ. බුරු කරගත්තාම ඇති පන්න ගන්න පුළුවන්. එන බුරුල් කරපුවාම බලාගෙන මේ කොටස ගැලවිලා බිමට වැටෙන්න පුළුවන්. ඊපස්සේ බ්‍රෂ් එකක් අරගෙන මේ පැත්තේ කුණු දූවිලි තියෙනවා නම් දැන් මේකේ නම් එහෙම නැහැ ඇතුලේ ගොඩක් සමහරක් ඒවා සම්පූර්ණයෙන්ම මේක બ્લોක් වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ගාව බ්ලෝවර් එකක් හරි එහෙම නැත්නම් කම්ප්‍රෙෂර් යා ලයින් එකක් හරි තියෙනවා නම් හුලං අල්ලන්න මේක අස්සට. එතකොට කුණු ඔක්කොම එළියට එනවා. ඉතින් කොක් ෂීට් ගොඩක් ගෙවිලා තියෙනවා නම් කොක් ෂීට් එකත් මාරු කරගන්න පුළුවන් අවශ්‍ය නම්. මේ කියන කොක් ෂීට් එක එහෙමටම ගෙවිලා නැහැ. කොක් ෂීට් එක හොඳ මට්ටමක තියෙනවා. ගොඩක්ම ගෙවිලා තියෙනවා. මේ ඇනලකට ලං වෙන්නම ගෙවිලා නම් අනිවාර්යයෙන් මේක මාරු කරන්න ඕනේ. ඉතින් ඊළඟට අපි දැන් මේ දූවිලි තියෙනවා නම් දූවිලි ඔක්කොම සුද්ධ කරගන්නවා. මේක ඇත්තට දූවිලි නේ. ඊට පස්සේ අපි බලමු පිටිපස්ස පැත්ත කොහොමද ඕපන් කරලා සුද්ධ කරන්න කියලා. මෙතන ඉස්සරහා පැත්තේ ක්ලච් ලිවර් එක තියෙන කොටස ඉදිරිපස කොටසෙත් දූවිලි තියෙනවා නම් ඒවත් අපිට බ්‍රෂ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් උලන් අල්ලලා සම්පූර්ණයෙන් සුද්ධ කරගන්න කුණු තියෙනවා. මොකද මේ සිදුරු වල මෙතනින් තමයි හුලං ඇතුළට ගිහිල්ලා මෝටරේ පිටිපස්ස පැත්තෙන් ඇතුළට ඇදින හුලං එළියට යන්නේ මෙතනින්. ඉතින් මේවා වල කුණු තිබිලා හිර වෙලා එළියට හුලං එනක නැවතිලා තිබ්බොත් මෝටරේ රත් වෙලා ඉක්මනින් මෝටරේ විනාශ වෙලා යන්න පුළුවන්. ඒක නිසා මේකේ කුණු තියෙන්න දෙන්න එපා. ඉතින් මෝටරේ පිටිපස්ස පැත්ත ක්ලීන් කරගන්න කුණු ටික අයින් කරගන්න අපි
මෙතන තියෙන ඇනේ සහ මෙතන තියෙන ඇනේ ගලවලා මේ කවරේ මේම අරින්න පුළුවන්. ඊට පස්සේ අපිට පේනවා මේක ඇතුළට ඇදිලා ගිය දූවිලි. මෝටරේ වැඩ කරනකොට හුලං මේ පැත්තට ඇතුළට ඇදලා අරගෙන ඉස්සරහා පැත්තෙන් එළියට දාන්නේ. ඉතින් මේ පැත්තට ගොඩක් කුණු එකතු වෙනවා. දැන් මේ විදිහට කුණු එකතු වෙලා තිබුණාම මේක ඇතුළට මෝටරේ ඇතුළට හුලං යන එක නවතිනවා. එතකොට වෙන්නේ මෝටරේ රත් වෙනවා. රත් වෙලා ඉක්මනින් මෝටරේ සවුත් වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ මෝටර සුද්ධ කරන්න ඕනේ. ඉතින් අපිට බ්‍රෂ් එකෙන් පුළුවන් මේ විදිහට තියෙන කුණු ඔක්කොම සුද්ධ කරගන්න. වීසින් තියන අය කරන්න එපා. يعني හතිය ඇදුම තියන අය කරන්න එපා. මේක හරිම බොහොම සියුම් කුඩු තියෙනවා මේකේ. වීසින් තියන කෙනෙක් මේක සුද්ධ කරන්න ගියොත් අනිවාර්යයෙන්ම එයාට එදාට බෙහෙත් ගන්න යන්න වෙනවා. ඒක නිසා මාස්ක් එකක් දාගෙන කරන්න. මේක හරි විස සහිතයි වගේ තත්ත්වයක් තියෙනවා මේ දූවිලි වල. ඉතින් මේ විදිහට අපිට බ්‍රෂ් කරලා සම්පූර්ණයෙන්ම අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ ඇතුලේ බලන්න පුළුවන් තව දුරටත් කුණු තියනවාද කියලා. මෙහෙම තියනවා නම් ටොයිසර් එකකින් වගේ එළියට ගන්න පුළුවන්. මේ දැක්කද? ඒව එන්නේ නැහැ. ඉතින් මේ දේ කරන්න කලින් අනිවාර්යෙන් ප්ලග් එක ගලවන්න මැෂින් එකේ. මොන විදිහකටවත් විදුලිය විසන්ධි කරන්නේ නැතුව මේ වැඩේ කරන්න එපා. ස්විච් එක විතරක් නෙමෙයි ප්ලග් එකම සම්පූර්ණයෙන් ගලවන්න. ඊට පස්සේ මේ ඇතුලේ බලන්න. ඇතුලේ කොයිල් තියෙනවා. කොයිල් එක ඩැමේජ් කරගන්න නැතුව ෂේප් එකේ කොයිල් එකට වටේ තියෙනවා එළියට ගන්න බලන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ ගාව මේ දැන් බ්ලෝවර් එකක් හරි කම්ප්‍රෙෂර් එකක් හරි තියෙනවා වුණා ඉස්සෙල්ලා බ්‍රෂ් එකකින් අයින් කරලා ඉන්න ගන්න පුළුවන් ලොකු කෑලි ටික ගන්න. මොකද නැත්නම් උලන් අල්ලපුවම සමහරක් වෙලාවට මේ තියෙන ලොකු කුණු කෑලි අස්සට යන්න පුළුවන් එළියට එන්නේ නැති විදිහට. ඒ හින්දා ඉස්සෙල්ලා බ්‍රෂ් කරලා ඉවර වෙලා වැඩි දුරටත් තියෙන දේවල් අයින් කරගන්න උලන් අල්ලන්න. මෙතන කප් එකේ තියෙන ඒවා සුද්ධ කරගන්න. මෝටරේ අදින්නේ නැතුව ඇදලා යන්නේ නැහැ. එහෙම නැත්නම් ස්ටාර්ට් වෙන්න පරක් වෙනවා. අන්න ඒ වගේ වෙලාවට මේ කැපැසිටර් එකේ දෝෂයක් නිසා ඒක වෙන්න පුළුවන්. ඉතින් මේක නිසා හොඳට චෙක් කරලා බලන්න මේ සුද්ධ කරන වෙලාවට කැපැසිටර් එක පුපුරලාද ඉදිමිලාද එළියට පොඩි පළුද්දක් හරි තියෙනවා නම් කැපැසිටර් එක මාරු කරන්න මෝටරේ සුද්ධ කරන වෙලාවට. ඉතින් මේකට හොඳට හුලං අල්ලන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් හුලං අල්ලන්න. ඊට පස්සේ නැවතත් තිබුණ මේ වයර් ඇද ගන්නත් එපා. මේ වයර් ඇදින විදිහට නතරගන්න එපා. වයර් මාරු කරගන්න එපා. වයර් ගලවන්න එපා. ඊට පස්සේ නැවතත් කප් එක දාලා එන දාලා තද කරගන්න. එතකොට මෝටරේ හොඳට වැඩ කරනවා. කිසිම අවුලක් වෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. මෝටරේ අධික විදිහට රත් වෙනවා නම් ඒ වගේ වෙලාවට චුට්ටක් බලන්න. නැත්නම් මෝටරෙන් ගඳ එනවා නම් බොහෝ දුරට බ්ලොක් වෙලා වෙන්න පුළුවන්. කොහොමත් දැන් ගොඩක් වෙලාවට මැෂින් රිපෙයාර් කරන්න එන කෙනාට කියලා මෝටරේ සුද්ධ කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒක සමහරක් වෙලාවට අතපසු වෙනවා වෙන්න පුළුවන්. තමන් කරගන්නවා නම් තමන්ට උනත් කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ලොකු අමාරු දෙයක් නෙමෙයි. මේක අනිවාර්යෙන් කරන්න ඕන දෙයක්. ගොඩක් අය අතහරින දෙයක්. මැෂින් එක සුද්ධ කරගන්නවා. ඒක ටික කොහෙන් දාගන්නවා. එම්මෙන් දාගෙන තමන්ගේ වැඩේ කරගන්නවා. මෝටරේ ගැන හිතන්නේ. මෝටරේ පිච්චුනාට පස්සේ තමයි හඳන්නේ අනේ මගේ මෝටරේ පිච්චිලා කියලා.